नियोज्य कथानायकतुमणि विशेषण गरु संबंध मतुमा विसिन दीर्घ कल्तबीमे योजना वाक्य इदिरिपत् करला ए पिलिबंद दीर्घ करुणु दैक्वीमक् इदिरिपत् करनु लबुवा ए करुणु दैक्वीम पिलिबंदव विविध अदहस एकंगतावयन् मेन्म एकंग नोवेन करुणु वलनु समन्वित कथा वाक्येक कैसे हुआ उतुर नगर वर्तमान अतिवीति तत्व पीलिबंधव अपे पार्श्वे मं करुण कीपया निम स्वभाव इदिरी इदिरीपत् कलयुत व्याख्या कल्पना कर विशेषम गरु नियोज कथानायक तुमनि एम पलात किल कियान्नी अवुरुदु तिहक कुरुरु युद्धेट ऋजुवम संबंधु पला एहि දෙමෝපියන්ගේ දරුවා අහිමි වී තිබෙනවා. එහි දෙමෝපියන්ට තමන්ගේ උන්හිට තැන් අහිමි වී තිබෙනවා. එහි දරුවන්ට තමන්ගේ අධ්‍යාපනය අහිමි වී තිබෙනවා. එහි තරුණයන්ට තමන්ගේ රැකියා අවස්ථා අහිමි වී තිබෙනවා. එහි සාමාන්‍ය සමාජය පවත්වාගෙන යාමේදී අත්‍යවශ්‍ය කොට තිබෙන මූලික පහසුකම් අහිමි වී තිබෙනවා. එනිසා මේ රට හමුව තිබෙන්නේ යුද්ධය අවසන් වූවට පසුව एवेनी खेदवाचकेकट मुहुन दीतिबेन समाजय एवेनी खेदवाचकेकट मुहुन दीतिबेन प्रदेशय यली प्रकृतिमत् तत्वेट यली सामान्य तत्वेट गुडनगन्ने केसेद केन अभियोगे अपि अहम तिबेनौ ए निसाम गरु नियोज्य कथानायकतुमनि क्रमानुकूल वर्धनविं आपु विरसके अवुरुदु 30क युद्धयक् दक्वा परिवर्तने वीमेदी पेवती आंड तमंगे बलेवेनुविं कटयुतु करन लद अत्तनोमतिक हितुवक्कार क्रियामार्ग हेतु साधक उना ए वगेम ए मोहते ए प्रश्नवलट पोदुवे रटक पेवत्मक सिंगल देमल मुस्लिम जनतावगे समगिये पेत्तें तेरुं गन्नवा वेनुवट सलकयुतु प्रमाणकिन एय बेदा वेंकिरीमे दिशावकट अवश्य वेन देशपालन मतयन् पोषणय किरीमत् सिद्ध उना एहि प्रतिपलयक्लेस तमाय सरलव देक्कुत मे अवुरुदु 30क गटुंकार युद्धयकट अपि मुहुण दुन्नु एनिसा विशेषयेन्म एम पलात्वल करन कवर नीतिमय वेनस्कमक् हो परिपालनमय वेनस्कमक् हो संवर्धनमय वेनस्कमक् हो एम जनतावगे दैनिक जीवितवलट ऋजुव हो वक्र बलपान कवर कटयुत्त पिलिबंदव हो मेयट वडा संवेदीव मेयट वडा अवधानयन युतु अपि बेलियुतु वेनवा मे औदुतिया मुलुले ऐत्कर्ल जनकोट्टासे सके अविश्वास वर्धने वीति बेन जनकोट्टासे ए निशाम सलकिल लक्कलीतु वेनवा एवनी प्रदेश पिलिबंदव कवर हो कटयुत्त करनकोट एम जन प्रजावांगे अधास एहि नियोजितयांगे अधास किसी सेत्म सलकिल लक नुकोट हितुवक्कारे अत्तोनोमतिक लेस कटयुतु करनवा नाम एहि प्रतिपल इतामत् खेदवाचकिन् किलवरवीम वलक्वन्न बै एनिसा वर्तमाने आंडुव अनुगमने करमिन् तिबेन क्रियात्मक करमिन् तिबेन बोहो क्रियाकारकम् एहि वेसन जनतावट मे मातृभूमिय तमन्गेय मे रट तुल तमन्ट आत्म गौरवय पौरुषय हा अभिमानयक् सहित जीवत् वेन्न पुलुवन् जन कोट्टासयक् लेस देनेन्ने ए वेनुवट දැනමින්ති වෙන්නේ කුමක් තව තවත් තව තවත් දුරට හුදකලා කරන නොසලකා හරින දෙවන පන්තියේ පුරවැසියන් ලෙස සලකන තව දුරටත් මේ රටේ සැබෑ හිමිකරුවන් උරුමකාරයන් ලෙස නොදැනෙන ක්‍රියාමාර්ගවල තමයි රජය අවතීර්ණ වී තිබෙන්නේ ඒ දිතාමත් වැදගත් මේ මේ යෝජනාවේ ප්‍රධාන මුඛ්‍ය පරමාර්ථය බවට පත් වී තිබුණු ඉඩම් පිළිබඳ ප්‍රශ්නේ අපි දන්නවා ආවේ කොහෙන්ද इपुदुने कवदद संभवे कागेद एव अदाल नेह दें उतुर नेगिरन पलाते वागेम मुलु रटेम सिंगल देमल मुस्लिम प्रधान जनकोट्टासें तुना जीवत्ते ओउन मेम मातृभूमि इपदेनव मेम मातृभूमि आर्थिकेट तमन हौल वेनव मेम मातृभूमि मियगिहिल्ल मेम मातृभूमियट पस्बवट पोहर बवट पत्वेन एनिसा आवे कोहेंद इतिहास कुमद के निकट वाला वेदगत करुण तमाय ओन मेरटे समा ऐतिहासिक लबन पूर्वेशिया
එනිසා උන්ට ඕනෑම තැනක පදිංචි වීමේ අයිතිය උන්ට තමන්ගේ පාරම්පරික භූමිවල පදිංචි වීම අනිකුත් කටයුතු කිරීමට තිබෙන අයිතිය පිළිගත යුතුයි නමුත් රජය අනුගමනය කරමින් තිබෙන්නේ තමන්ගේ යටි පරමාර්ථය බවට පත් වී තිබෙන මේක තමයි වැදගත් නීති ලේඛන හරහා පෙන්වන්න පුළුවන්කම තිබෙනවා නෑ එවැනි අසමාන ක්‍රියාකාරකම් අපි නෑ කියලා නමුත් ඒ වගේ ඇතුලේ තිබෙන යටි පරමාර්ථය කුමක්ද ඒ යටි පරමාර්ථය තමයි ආණ්ඩුව අපේක්ෂා කරන ආණ්ඩුව මේ ප්‍රශ්නේ වැරදි තැනකින් අල්ලගෙන සින්නවා ආණ්ඩුව හිතනවා මේ යුද්ධයේ වර්ධනය වෙන්න හේතු සාධක බවට පත් උනේ දෙමළ ජනතාව බහුතරයක් එක පළාතක ජීවත් වීම එම නිසා එම පළාත් තුළ අනෙකුත් ජන කොට්ටාසයන්ගේ සම්මිශ්‍රණයක් ගොඩනැගීම හරහා මේ निराකරණය කරන්න පුළුවන් වෙවි කියලා. එනිසා උතුරු පළාතේ සිංහල සහ මුස්ලිම් ජනතාවගේ සංවිතිය වැඩි කිරීමේ දෙම නැත්නම් දෙමළ ජනතාවගේ සංවිතිය අඩු කිරීමේ විවිධ ජන කොටස්වල සම්මිශ්‍රණයක් ගොඩනැගීමෙන් මෙම ප්‍රශ්නෙට උත්තර හොයන්න පුළුවන් කියලා මිත්‍යා විශ්වාසකයින්. ඒක මිත්‍යාවක්. ප්‍රශ්නේ තිබෙන සිංහල දෙමළ මුස්ලිම් ජනතාව සම්මිශ්‍රණයක එම පළාත් තුළ ජීවත් වෙනවද නැද්ද කියන සාධකෙ නෙවෙයි. නමුත් රජය මේ ප්‍රශ්නේ මූලය හැටියට හඳුනාගෙන තිබෙන ඒක. එනිසා තමයි ආණ්ඩුව විවිධ අවස්ථාවල හමුදා ජනපද ගොඩනැගීමේ පිළිබඳ යෝජනා ආවි. මොකද හමුදා කඳවුරක් තිබෙනවා නම් ඒ කඳවුරේ සොල්දාදුව මාතරනම් ඉන්නේ ඔහු කඳවුරට ගිහිලා නැවත මාතර ගෙදරට එනවා තමන්ගේ පවුල භූමිය බවට පත් වෙන්නේ මාතර. හැබැයි ආණ්ඩුව යෝජනාවක් ඇවිත් තිබුණා. ඒ වෙනුවට හමුදා හමුදා කඳවුර ආශ්‍රිතව හමුදා ජනපද ගොඩනගන එයි අරමුණ බවට පත් වෙන්නේ නම් කවරක්වත් නෙවෙයි මේ ජන මිශ්‍රණය ඇති කිරීමෙන් මෙම ප්‍රශ්නය විසඳාගත හැකි කියන මිත්‍යා විශ්වාසය. එය કૃતિම කළ හැක්කක් නෙවෙයි. එහි තිබෙන විවිධ රාජ්‍ය රජයේ කාර්යයන් හරහා හෝ විවිධ සංවර්ධන ව්‍යාපෘති හරහා හෝ විවිධ ජනපද ගොඩනැගීම් හරහා හෝ ඇති කරන සම්මිශ්‍රණයකින් මෙම ප්‍රශ්නය විසඳාගත හැකි කියලා හිතනවා නම් ඒක මිත්‍යාවක්. ඒ වෙනුවට කළ යුතු වන්නේ කුමක්ද? ඒ වෙනුවට කළ යුතු වන්නේ එම ජනතාවගේ සැබෑ ගරුත්වය, සැබෑ අයිතීන්, සැබෑ ලෙසම ඔවුන්ගේ නිදහස, සැබෑ ලෙසම ඔවුන්ගේ ප්‍රජාතන්ත්‍රවාදී, සැබෑ ලෙසම ඔවුන්ටම ආවේණික වූ සංස්කෘතිය සහ ඔවුන්ටම ආවේණික වූ සම්ප්‍රදායකින් පැවතගෙන එන එවැනි උරුමයක් තිබෙන ජන කොට්ටාසයක් ලෙස පිළිගැනීම අවාසනාවකට ඒ පුලුල් කෝණයෙන් තමුන් වහන්සේලා ආණ්ඩුව කටයුතු කරන්නේ නැහැ.